මේ ලොව වීඩියෝ හැමෝම සාදරයෙන් ආදරෙන් පොඩ්ඩක් ඉන්න යාළුවෝ. එහෙනම් ඉතින් යාළුවනේ කොහොමද? ඔන්න අද මං ගෙනාවේ මගේ Stumble Guys. ඔයගොල්ලෝ දන්නවනේ Stumble Guys කියන ගේම් එක ඉතින් ලෝකෙම ජනප්‍රිය ගේම් එකක්. මගේ ගේම් එකේ මගේ ඇකවුන්ට් එක. ඉතින් මේ තියෙන්නේ මගේ ප්‍රොෆයිල් එක ඇකවුන්ට් එකේ. මේ විදිහට දැන් මම එකපාරයි මේක ගහලා තියෙනවා. දැන් මේ පාර ගෝල්ඩ්, ඊ පාර මං බලාපොරොත්තු වෙනවා මෙතනට හෝ මෙතනට වගේ පැත්ත අනිවාර්යයෙන් යන්න. අපි බැලුවොත් ගිහිල්ලා අපිට මෙතන පොඩි ඉවෙන්ට් කෑල්ලක මේකක් තියෙනවා අපේ වගේ. මොකද්ද බං ඈ අන්ඩර්වෙයාර් හම්බුණා නේ යන්න. අන්ඩර්වෙයාර් කෑල්ලක් හම්බුණා නේ මං දන්නේ මට තේරෙන්නේ නෑ. හරි. ඉතින් මගේ ඇකවුන්ට් එකේ තියෙන දේවල් පැත්තට අපි ගියොත් ඉස්සෙල්ලාම කස්ටමයිස් වෙලා අපි මෙතන ඉඳන් පටන් ගමු. මේ උඩ ඇඳුම් හතර මේවා මේ මේ ඇඳුම් ටික තියෙනවා, මේවා තියෙනවා, මේ ඇඳුම් තියෙනවා, මේ පේනවා නේද මේ. මේ ඇඳුම් අද ගත්තේ නේ. අද හම්බුන ග්‍රිල් මාස්ටර් කෙනෙක්, ග්‍රිල් මාස්ටර්. එහෙම තමයි තියෙන්නේ. ඉතින් පේනවා නේ ඔයගොල්ලන්ට. උඩට බලා ගන්න. දැන් මුළු ඇඳුම් 58ක් තියෙනවා. හරියට 58යි. මේ අර අලුතෙන් ආව ඉවෙන්ට් එකේ හම්බුන එකත් ගත්තා ඒ සෙට් එක. දැන් තව ඒවා මේ ලෙජන්ඩරි වල එහෙම ලෙජන්ඩරි තුනක් තියෙනවා. දැන් මේවා එහෙම එන්න තියෙන්නේ. ඒවා ගන්න ඕන ඔක්කොම. කලර් පැත්තට ගියොත් මෙච්චරයි තියෙන්නේ. ඔව් ඉමෝට් නම් තියෙනවා මං හිතන්නේ ටිකක් තියෙනවා. හොඳ ගානක් තියෙනවා. ඉතින් හොඳ ගානක් තියෙනවා. ඇබිලිටි නම් දෙකයි, මේ දෙක විතරයි තියෙන්නේ. ඇනිමේෂන් උත් තියෙනවා ගොඩක්. ඉතින් දෙක තුන හතර තුන හතර ඔක්කොම තුන. ඉතින් හොඳ ගානක් තියෙනවා. ෆුල් ස්ටෙප් උත් තියෙනවා මං හිතන්නේ 10ක් වගේ නේ. 17ක් තියෙනවා. හොඳයි හොඳයි. හරි. මේ පාස් එක දැම්මේ නෑ, දාන්න බැහැ. මම සල්ලි වලට දාන්නේ. මම දැන් කරන්නේ එකතු කරලා කොහොම හරි ඊළඟ පාර පාස් එක. ඔව්, ඊළඟ පාරකට පස්සේ පාස් එක කොහොමද මම දාන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් මගේ රෑන්ක් පැත්තට ගියොත් මම මේ වුණ ගෝල්ඩ් එකේ ඉන්නේ. කලින් මම බ්‍රෝන්ස් හිතන්නේ ඉන්න. බ්‍රෝන්ස් නේද? බ්‍රෝන්ස් එක මං ගැහුවේ කලින් බෙස්ට් රෑන්ක් එක මගේ සීසන් වලින්. හරි, ඉතින් මේ වෙනකොට මං ගෝල්ඩ් ගහලා ඉන්නවා. මේක තමයි මං බෙස්ට් එක වෙන්නේ. තව ටිකයි තියෙන්නේ මෙන්න මේක. ඔව්, ගන්න තව ටිකයි තියෙන්නේ. මං හිතන්නේ මේක අද පුළුවන් දාන්න බෑ. ආයි වෙන්නේ නෑ නෑ. ආ තියෙන්නේ පැය පහකින් රීසෙට් වෙන ඉවෙන්ට් සෙට් එක. ඉතින් පැය තුනයි ගාන තමයි ඉවෙන්ට් එක එන්නේ ඉතින්. නෑ අපිට පේන නොමල් ටිකක් තියෙන මට ගහන්න බෑ. මොකද පොඩි ලැග් එකක් යනවා මට පේන්නේ මේවල. මේ මං නිකමට බලමු දෙකක් ගහන්න මං. මොකද්ද එක එක මේ පොඩ්ඩක් ගහන්න. දැන් මොකද ගහන්න. යාළුවනේ කොහොමද යාළුවනේ කොහොමද ඔයගොල්ලෝ කියන්නේ මගේ මේ දාගෙන කැරක්ටර් එක, මට හොඳයිද ඔයගොල්ලෝ කැමතිද කියලා දාගෙන මට නම් සෙට් එක. ඔයගොල්ලන්ට කොහොමද දැන් ඔයගොල්ලෝ දාගෙන කමෙන්ට් එක බලමු. මං ලයිව් එහෙම එන්නේ නැති වෙයි මේ ඇකවුන්ට් එකේ ඉන්න බැරි වෙයි ලයිව්. මං ලයිව් වලට වෙනම චැනල් එකක් හදාවි කොහොමද. ඉස්සරහට බලමු කොහොමද මගේ මේ කවර් එකට දාලා තියෙනවා ලයිව් කියලා ලයිව් ස්ට්‍රීම් දාන්නේ නෑ මං. අම්මා කොහොමද වැඩේ යාළුවනේ මගේ අම්මා කට්ටිය හතර දෙනෙක් නැසුණා. ඉන්නවා ඉන්නවා මේවා යවන්න. බලන්න. අඩෝ බං අපරාධේ. අන්තිම එකාට කලින් මලේ. කමන්නේ. හරි නෑ ඔයගොල්ලෝ දැක්කම මං ගැහුවා. අපි තවත් සුපිරි වීඩියෝ එකක් යමු. ඉතින් මම මේක දාන ස්ටම්බල් ගයිස් මගේ ප්ලේලිස්ට් එකට අනිවාර්යෙන් මම දැම්මා මේ සෙට් එක මං දාලා තියෙන මේ අනිවාර්යෙන් බලන්න ඔයගොල්ලෝ මේ බලන්න මං දැඩි පියවර ගන්නවා ඒක වෙනුවෙන් මේ අනිවාර්යෙන් බලන්න කට්ටිය. පොඩ්ඩක්. එන්න පොඩ්ඩක් බය වුණා පාට. මගේ චැනල් එක. චැනල් දෙකක් තිබ්බා, දෙකම නැති වුණා. මං ඒක ප්‍රොඩක්ෂන් මේ චැනල් එක ඒක නැති වුණා. ඊට පස්සේ SL quick with me නම් කට්ටිය දන්න චැනල් එක ඔක්කොම වගේ දන්නවා ඒක. ඉතින් දෙකම නැති වෙලා තියෙන දැන් මං අලුත් එකක් හදලා තියෙන්නේ මිහිරාන් ගේමින්. පේනවද? වීඩියෝ 10යි ප්ලේලිස්ට් 4යි. මේ මං දැන් සීරීස් කරා යනවා දෙකක්. ස්ටම්බල් එකයි සුපර් මාකට් සිමියුලේටර් ප්‍රොලොග් අපේ අලුත් සීරීස් එකයි. මේ ගේම් ප්ලේ එකක් දැන් අලුතෙන් දවස් දැන් අර දැන් මම හිතන්නේ දැන් 25කට කලින් නේ. ඉතින් මේක ඉතින් මේ පිටතට ඒ විදිහට තමයි අප්ලෝඩ් වෙන්න වෙලා තියෙන්නේ අපිට. එහෙනම් ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මගේ චැනල් එක ෂෙයා කරලා ෆලෝ කරලා මේ මං FB ඉන්නවා, FB විතරයි මං මේකේ. මං දැන් මං තව එක එක ඒවා මං හිතන්නේ ඉන්නවා. තව දේවල් ටික මං ඒ ටිකත් බලලා දාන්නම්. මේ පෝස්ට් මං ඉස්සරහට තව දාන්නම් මේ දැනට මේ දේ. ඉතින් පොඩ්ඩක් ඉන්න යාළුවනේ. හරි යාළුවනේ, ඉතින් මම තමයි මගේ යන්නේ වැඩ ටික යන්නේ සෙට් එක. මගේ ස්ට්‍රීම් එක මම ඔයාලට පෙන්නුවා නේ මේ එක මේ පෙන්නුවා එහෙම. ඉතින් ඇකවුන්ට් එකක් හදන එක මට කරන්න බැරි වුණා යාළුවනේ. මේ මම මේකේ පාර්ට් 2 එකක් ගේන්නම් කොහෙ වුණොත් නේ කියලා දෙන්න ආයෙම. මේ මේක කියලා දෙන එක හරි නෑ නේ එහෙමනේ. ඒ හින්දා මේ මේකේ මගේ ලයිබ්‍රරිය තියෙනවා. මම ඒ දැන් මා දවස් 13ක කලින් මගේ ලයිබ්‍රරිය තියෙනවා මේකේ. Steam library මගේ. ගේම් මම මේ ඩවුන්ලෝඩ් කියන්නේ ෆ්‍රී ටු ප්ලේ විතරයි මං ගහන්නේ. මට මොකද සල්ලි නෑ එතරම් ගන්න ගේම්ස්. ඒ තරම් නෙමෙයි. ඉස්සරහට මං ඩොලර් ගන්න ගනී ගේම්ස්. දැන්ට නම් නැහැ. දැන්ට නම් මං ගන්නෙ නෑ. ඉතින් එහෙම තමයි සීන් එක යන්නේ මේ ටිකේ. because ඒ වුණාට අපි කොහොම හරි මේ චැනල් එක ග්‍රෝ කරගන්න ඕන අනිවාර්යයෙන්ම. මොකද පිළිවෙලට මට කරන්න පුළුවන් මේ චැනල් එක. මේ කට්ටිය සපෝට් එක තමයි මට ඕන. කොහොම හරි ඔයගොල්ලෝ මගේ චැනල් සෙට් එක මේ මගේ ඇකවුන්ට් එක ස්ට්‍රීම් එක මේ තියෙන බලන්න තියෙන ඉතින් බෑ මොකද මම ලිමිටඩ් ඇකවුන්ට් එකක් කියලා ඒගොල්ලෝ කියන්නේ. දැන් ලිමිටඩ් කියන්නේ මට තේරෙන්නේ නෑ ඒකේ සීන් එක. ලිමිටඩ් කියන්නේ මගේ ඇකවුන්ට් එක අයින් වෙනවද කාලෙකදී? මට තේරෙන්නේ නෑ සීන් එක. මගේ ඒවා දැනට අවුලක් මොකුත් නෑ. මං කරයි යනවා හොඳට. මේ ප්‍රොබ්ලම් මං ගේම්ස් බයි කරන්නේ මේ ෆ්‍රී ටු ප්ලේ නෙමෙයි ගහන්නේ ෆ්‍රී ටු ප්ලේ නේ ස්ටම්බල් සෙට් එක නේ මේ. මං දන්නේ මේ මං අලුත් ගේම රොබට් රම්බල් කියලා. මේ ඔයගොල්ලෝ ගහනවා නම් ගහන්න. 3GB මගේ සිස්ටම් රික්වයර්මන්ට් කට්ටිය අහලා තිබ්බ තව තව මං දාලා තියෙන චැනල් එකෙත් නේ. චැනල් එක මං දාලා තියෙන බලන්න පුළුවන් ඒවා මේ. මෙන්න මෙතන මං දාලා එන්න මෙතන තියෙන්නේ. මම ඉතින් මගේ PC එක මේ මගේ ෆෝන් එක දන්නවනේ X එකක් තියෙන්නේ iPhone. මම තියෙන්නේ මගේ processor 11 gen Intel i5 i3 එකක් 3.00 GHz එක. So RAM එක GB. බයි බයි. මම යනවා බයි.